ආයුබෝවන් දරුවනි, මේ අසීරු අවස්ථාවේ ඔයගොල්ලෝ ඔක්කොම හොඳින් ශාරීරිකවත් මානසිකවත් හොඳ සෞඛ්‍ය සම්පන්නව ඉන්නවා කියලා අපි බලාපොරොත්තු වෙනවා. මේ වෙලාවේ ඔයගොල්ලෝ දන්නවා CA Sri Lanka examinations ටිකක් පස්සට ගිහිල්ලා කල් දාලා තියෙනවා. මොකද රටේ ඇතිවෙච්ච ඒ ව්‍යසන තත්ත්වයත් එක්ක. හැබැයි මේක නිසා ඔයගොල්ලෝ කොයිම වෙලාවකවත් ඔයගොල්ලන්ගේ අධ්‍යාපන කටයුතු පාඩු කරගන්න එපා. මොකද අපි දන්නවා ජනවාරි මාසේ නැවතත් විභාගෙ පැවැත්වෙනවා. මේක නිසා ඔයගොල්ලෝ කරන්න ඕන කාරණා කීපයක් තියෙනවා. කොයිම වෙලාවකවත් ඔයගොල්ලන්ගේ සෝෂල් මීඩියා ෆීඩ්ස් වැරදි ඇල්ගොරිතම්ස් වල අරන් යන්න එපා. ඔයාව නෙගටිව් වෙන, එනර්ජි එක නැති වෙන ආකාරයේ ෆීඩ් එකෙන් පුරව ගන්න එපා. හැම වෙලේම පොසිටිව් වයිබ් එකක් තියාගන්න. අපි හැම වෙලේම රටක් විදියට, ඉන්ඩිවිජුවල් කෙනෙක් විදියට අපි නැවතත් නැගී සිටින්න ඕන. ඊට අමතරව මේක හොඳ වෙලාවක් ඔයගොල්ලන්ට වැඩිපුර ප්‍රශ්න ප්‍රමාණයක් පාස් පේපර්ස් ගොඩක් කරන්න. එහෙම කරපු ගමන් ඔයාට අවශ්‍ය කරන එක්සැමිනේෂන් ප්‍රැක්ටිස් එක හම්බ වෙනවා. මේ වෙද්දී ඔයගොල්ලන්ගේ තියරි කරලා ඉවර ඇති. හැබැයි මේක තියරිස් ටික නැවත රිවයිස් කරගන්න ළමයි ඔයගොල්ලන්ට හම්බෙච්ච ලොකු අවස්ථාවක්. ඊට අමතරව Tamanට පුළුවන් විදියට අපේ විපතට පත්වෙච්ච අපේ ජනතාවට පුළුවන් තරම් උදව් කරන්න. මොකද මේ පොසිටිව් වයිබ් එක ඕගොල්ලන්ට අපිට අපි හැමෝටම මේ වෙලාවේ වැදගත් රටක් විදියට නැවත නැගී සිටින්න. ඔයගොල්ලෝ හැමෝටම ඔයගොල්ලෝ කරගෙන යන වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා අපි ඉන්ෆිනිට් ටීම් එක විදියට බලාපොරොත්තු වෙනවා. Together, we make the difference.